hello කොහොමද යාළුවනේ මම self man මම subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න ඒ වගේම bell icon එකත් click කරන්න මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට computer එකට notification එක එන්න ගන්න කොහොමද wholesale එකක් එහෙම නැත්නම් තොග අපිට අවශ්‍ය කරන තොග බඩු තොගය කොහොමද order කරන්න කියලා මුලින්ම ඔයාලට alibaba.com කියන මේ Android app එක download කරගන්න පුළුවන් Play Store එකෙන් මම දැන් ගියා වුණ app එකට දැන් මම open කරගත්තා මම දැන්ටත් මේක download කරගෙන තින්නේ ඔයාලට බලන්න පුළුවන් මේ වගේ තමයි interface එක මුලින් අපි බලමු ඔයාලා මේකට මුලින්ම account එකක් හදා ගන්න ඕනේ ඒකට මම දැන්ටම මගේ account එක හදාගෙන තින්නේ account එක හදාගෙන ඔයාලා Gmail එක දීලා මේකට log වෙන්න මේකේ app එක download කරගත්ත පස්සේ අපි මුලින්ම බලමු මේ උඩින්ම තියෙනවා අපේ search bar එක. ඉතින් අපිට මේ වගේ ඉරිකැල තුන ක්ලික් කරාම slide එකක් එනවා. මේ slide එකේ home කියලා තමයි මුලින්ම තියෙන්නේ. ඊට පස්සේ feeds කියලා තියෙනවා messenger, ඒ වගේම my alibaba, my favorite, scan QR code, currency converter, help center setting. එක එකක් බලමු feeds වලට ගියොත් එහෙම ඔයාලට පේනවා මෙන්න මේ වගේ තමයි තියෙන්නේ following discover videos මේකේ මම follow කරන buyers ලගේ නැත්නම් sorry මම follow කරන sellers ලගේ ඒ කියන්නේ seller ගේ නැත්නම් companies වල විස්තර තමයි මේ තියෙන්නේ. ඒ වගේම discover එකට ගියොත් එහෙම මේ වගේ අර topic එකේ Facebook එකේ වගේ video එක අපිට මේ විදිහට දෙනවා. ඒත් advertisement තමයි ගොඩක් තියෙන්නේ. ඒ වගේම තමයි මේ විදිහට අපිට advertisement video බලන්න පුළුවන්. නැවත home එකට ගියොත් එහෙම නැවත අර ඉරිකැල තුන click කරලා ගියාම messenger තියෙනවා. මේ messenger එකෙන් ඔයාලට පේනවා ඇති මේ වගේ inquiries තමයි තියෙන්නේ. ඒ කියන්නේ මම බඩු මොනවා හරි order කරාම ඒ order කරාට පස්සේ ඒ බඩු දෝගේ sell කරන කෙනා මට message එකක් දානවා. අපි බලමු මොන වගේ message දාලා දෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මම මේ විදිහට බඩු order කරාට පස්සේ මේ විදිහට මට එයා price list එකක් එවලා තියෙනවා. හැමකින්ම මේ වගේ අපිට මැසේජ් කරගෙන අපට අවශ්‍ය කරන ඩිස්කවුන්ට් එකක් එකකින් ඉල්ල ගන්න පුළුවන්. හරි. ඒ වගේ තමයි notification ඔක්කොම ඒ වගේ තමයි පෙන්වන්නේ. right. ඊට පස්සේ නැවත අපි ගියොත් එහෙනම් my alibaba කියන එකට මේ විදිහට පේනවා. මගේ manage order request to for quotations inquiries manage quotations ඒවා search in preference pay later my coupons become a gold supplier වගේ shipping address iCloud drive app suggestion ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ මෙතනින් අපිට බලන්න පුළුවන් manage order කියන එක. මෙතනින් මගේ අවශ්‍ය කරන order එක manage කරන්න පුළුවන්. මම දැන් order එකක් දැම්මට පස්සේ seller ඒක බලනවා බලලා ඉවරලා seller තීරණය කරනවා මේ එයා ඒකට quotation එක හදලා එවනවා. ඒකට පස්සේ මට මේකට payment එක තමයි කරන්න තියෙන්නේ. මට මේක හැම එකම පෙන්නනවා make payment කියලා. එතකොට මේ make payment කියලා පෙන්නන්න නැති ඩොලර් ගාන විතරක් මේ පෙන්නන මේ USD 4 ඩොලර් ඒ වගේ තියෙනවා. මෙතනින් පෙන්නන waiting for supplier to confirm order. එයා තාම confirm කරලා නැහැ. ඉතින් මේ වගේ එයා confirm කරාට පස්සේ මම ඉල්ලන බඩු දෝගය මට මෙතනින් මේක payment කරන්න පුළුවන්. payment කරන විදිහත් මම කියලා දෙන්නම්. ඊට පස්සේ manage order ඊට පස්සේ මට රික්වෙස්ට් කරන්න පුළුවන් යම් කිසි කොටේෂන් එකක් මට මෙහෙම කොටේෂන් එකක් දෙන්න කියලා. දැන් ඒකේ අපිට පෙන්නලා තියෙන ප්‍රයිස් එකට අමතරව අපිට මේ ප්‍රයිස් එක අඩු කරගන්න පුළුවන් නම් අපි යාට මැසේජ් එකක් දානවා මට මේකට මම මෙච්චර කෑලි ගොඩක් මේකෙන් ගන්නවා මට මොකද්ද දෙන්න පුළුවන් හොඳ බෙස්ට් ප්‍රයිස් එක කියලා. එතකොට එයා අපිට ඒකට ප්‍රයිස් එකක් දෙනවා. රයිට්. හොඳ සමහර ඩිස්කවුන්ට් දෙන්න පුළුවන්. අර වගේම ඉන්ක්වයරිස් ඔය ටික තමයි මේ ටික මෙතනින් අපිට බලන්න පුළුවන්. සමහරට මැනේජ් order එකෙන් අපිට order එක cancel කරන්න පුළුවන් නම් ඒත් පුළුවන්. ඊට පස්සේ pay later කියලා දෙනවා. මේක ලංකාවට තාම මේ access එක නැහැ. මේක මම American citizens වලට විතරයි තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේකෙන් ණයට බඩු අරන් පස්සේ pay කරන්න පුළුවන්. මේකක් තියෙන්නේ ඒ company එක register කරලා තියෙන්න ඕනේ ඇමරිකාව තුල. මේක අපිට වැඩක් නැහැ නිසා. ඊට පස්සේ my coupon ඒ කියන්නේ මගේ මොන හරි coupons මොන හරි තියෙනම් මට හම්බෙච්ච coupons තමයි මේකෙන් පෙන්නන්නේ. ඊට පස්සේ my coupons යනවා. my coupons එකෙත් තාම මොනවත් නැහැ. coupons හම්බෙලා නැහැ මට.
ඊට පස්සේ become gold supplier. අපිට කැමති නම් මේකට supplier කෙනෙක් විදිහට සම්බන්ධ වෙන්න අපි මොනවා හරි බඩු දානවා නම් ඒත් අපිට පුළුවන් මේක supplier කෙනෙක් කළා මේකට බඩු දාන්න. බඩු දාලා ඒ ඊළඟ රටවල් වලට අපි බඩු යවන්න ඕනේ. shipping address එක මේ විදිහට තියෙනවා. අපිට shipping address එක add කරගන්න පුළුවන් මෙතනින්. add new address එකක් වුණත් අපිට ගිහිල්ලා දාගන්න පුළුවන්. හරි. ඔය ටික තමයි තියෙන්නේ. ඊට setting වලට අපි යමු. setting වලින් අපිට පුළුවන් region එක මෙතනින් setting එක අපිට වැදගත්ම දෙයක් තමයි setting එකේ අපේ රට වෙනස් කරගන්න ඕනේ. මම මේ විදිහට අපේ ශ්‍රී ලංකාව කියන එක දාලා දිනවා. ඒ වගේම currency එක අපිට LKR වලින් දාලා තියාගන්න ඕනේ. එතකොට LKR වලින් අපිට ඒක පෙන්නනවා. ඊට language එක English එක දාලා තියෙන්නේ. අනික තමයි මේක use කරනකොට අනිවාර්යෙන් හැම වෙලේම app version එක හැම වෙලේම update එක නිවැරදි update එක තියාගන්න ඕනේ. This is the last version කියලා පෙන්නනවා මේක click කරාට පස්සේ. ඔය ටික තමයි settings වලින් තියෙන්නේ. අපි නැවත home එකට යන්. home එකේ තියෙනවා all categories තියෙනවා. මේ එක එක ජාතියේ දැන් මේ LKR වලින් එහෙම නැත්නම් ශ්‍රී ලංකා රුපීස් වලින් තමයි පෙන්නන්නේ. හරි ඕඩර් කරනකොට බඩුව මෙතන ඩිස්ප්ලේ වෙනවා ෆොටෝ එකේ. අපි ඒක ක්ලික් කරනවා. වොච් එකක් කියමුකෝ. මේ වගේ වොච් එකක් අපි ඕඩර් කරන්න ඕනේ. දැන් මේකේ ප්‍රයිස් එක හෝල්සේල් තමයි මේක අපි ගන්න යන්නේ. ඒකෝ මේකේ කෑලි 10 ඉඳලා කෑලි 49ක් ගන්න දක්වා ගන්නව නම් මේ වොච් එක අපිට දෙන්නේ 4236 ගානේ. කෑලි 50 ඉඳලා කෑලි 99 නැත්නම් කෑලි 100ක් ගන්නවා නම් 4055 ගාන දෙනවා. කෑලි 100 ඉඳලා කෑලි අපි 300ක් 299ක් 300ක් ගන්නවා නම් 3929 ඉඳලා දෙනවා. 300ට වඩා වැඩියෙන් ගන්නවා නම් 300ක් ගන්න නම් ඊට වඩා වැඩියෙන් ගන්න 3749. ඉතින් ওই වගේ තමයි ඕඩර් එක තියෙන්නේ. සමහර අයිටම් තියෙනවා ගොඩාක්ම අඩුයි. දැන් මේ වගේ අයිටම් එකක් එහෙම ගත්තොත් සාමාන්‍යයෙන් මේක ලංකාවේ වෙළඳ පොලේ යන්නේ මේ වගේ බ්‍රෑන්ඩ් එක රුපියල් 250යි 100යි එහෙම නැත්නම් මේ වලල්ලක්. ඉතින් මේක ඇවිල්ලා රුපියල් 90යි. කෑලි 500ක් ගන්න පුළුවන් රුපියල් 90 ගන්න. හරි. අපි බලමු ඉතින් මේ වගේ එකක් කොහොමද අපි ඕඩර් කරන්න කියලා. ඔයාලට වෙනවා chat now කියලා දිනවා, send inquiry කියලා දිනවා, start order කියලා දිනවා. අපිට මෙයාත් එක්ක chat කරනවා නම් ඉස්ලාම් මම කියන්නම් මේක chat කරන්න ඒ ටික කියන්න කලින් මේකේ විස්තර ටික කොහොමද මේක අපි දැන් මේ ප්‍රොඩක්ට්ස් එකේ අපි කොහොමද බලාගන්නේ කියලා අවශ්‍ය කරනකොට මෙතනින් තියෙනවා get latest price කියලා. ඒක අපිට මෙතනින් කෑලි 500කට තමයි යටෙන්නේ. මේ කෑලි 500න් අපිට තවත් ඕන නම් මෙතනින් ඔටෝම මේල් එකක් ජෙනරේට් වෙනවා. අපිට පුළුවන් මෙතනින් මේකේ අවශ්‍ය දෙයක් මොනවා හරි මම මේකෙන් ගහනවා. sorry. මම මෙතනින් ගහනවා what is the best offer for me කියලා. එතකොට මම මේක send කරනවා. මෙතනින් අපිට පුළුවන් follow this supplier get the latest array offers and more කියලා මේකත් මම feed එක අපිට ගන්න පුළුවන්. ඒක යාගේ notification එකට අප් වෙනවා. කෑලි 500ක් මේ කරන්න මම යාගේ ඇහුවා. හරි? right දැන්වත් මට message එකක් ආවා. ඒ අපිට chat කරන්න පුළුවන්. මෙතනින් මම chat කරනවා අපිට මේකේ price එක දාලා අපිට මොනවා හරි what is the best price මොනවා හරි කියලා මෙතනින් අපිට යාට chat කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ දෙකම යාගේ අපි inquiry එකක් බලලා යා අපිට reply කරාට පස්සේ ඒක හොඳයි නම් මේ price එක අපිට පුළුවන් මෙතනින් start කරන්න order එක. ඒතර මේක එක කෑල්ලක් 0.50යි කියමුකෝ. 50 තමයි දාන්න ඕනේ. 0.50යි. හරි? ඒතර මේක එක piece එකක්. quantity මට කොච්චරද ඕනේ කියලා අහනවා. ඒතර මම 500ක් තමයි ගන්නෙ. ඔයාලට වෙනවා USD 250ක් තමයි ඔයාලට මේකට වීදම් වෙන්නේ. ඉතර ලොක් ගානක් නැත්නම් අපි කෑලි අපි 100ක් ගන්නවා කියමුකෝ. 100ක් ගන්නවා නම් මෙතන මට පෙන්නන්න විදියක් නැහැ. මෙතන එතන මිනිමම් යා 500ක් තමයි දාලා තියෙන්නේ. මෙතන ඒකයි මෙහෙම පෙන්නන්නේ. සාමාන්‍යයෙන් අපිට 100ක් අය ගන්නවා මීටර ප්‍රයිස් එක අදිනවා. එතන සෙලර් කියලා දිනවා මිනිමම් ඕඩර් කරන්න පුළුවන් කොච්චරද කියලා. ඒ ක්වොන්ටිටි එක අපි ඕඩර් කරන්න ඕනේ. එහෙම නැතුව අපිට කැමති ගානක් ඕඩර් කරන්න බෑ. එතන එයා කියන දින ගාන තමයි ඕඩර් කරන්න පුළුවන්. ඒරි 500ක් තමයි එයා දෙන්නේ 250ක් වෙනවා. ඒත් මෙතන අපේ ඇඩ්‍රස් එක ඔක්කොම පෙන්නනවා. මෙතන තමන්ගේ ඇඩ්‍රස් එක ඔක්කොම පෙන්නනවා. ඊට පස්සේ shipping method එක මොකක්ද කියලා මෙතනින් අහනවා. අපිට පුළුවන් sea freight ද නැත්නම් sea මෙතනක් තියෙනවා to door to port. මේක පළවෙනි එක දැම්මොත් port එකට විතරයි එන්නේ. දොර ළඟට මේ කියන්නේ ගෙදරට මෙනවා මේක sea freight එක අනිත් එක දැම්මොත් air freight.
ඒකත් එයාපෝට් එක විතරයි. ඊට පස්සේ land transportation කියලා දෙනවා express එකෙත් යන්න පුළුවන්. එහෙම නැත්නම් post එක. කියන්නේ තැපල කරලා අපිට ගෙන්න ගන්නත් පුළුවන්. ඊට පස්සේ initial payment එක මෙතන දාන්න ඕනේ මොකද්ද කියලා අහනවා 100ට ගන්නද. එතන මෙතන දාලා තිනවා at least මෙතන දාලා තිනවා 10% total order amount කියලා. total amount එකෙන් 10% දාන්න ඕනේ. මම ඔක දැම්මා බලමු මේ හරියද කියලා. එතකොට රිමාර්ක්ස් මොනවා හරි මෙතන යාට කියන්න තියෙනවා ඒක කිව්වා. shipping date එක මෙතන shipping date එක ගහන්නේ අපි ඕඩර් කරාට පස්සේ බස් එක අපිට දවස් 30කින් ලංකාවට බස් එක එන්න ඕනද කියලා. මම සාමාන්‍යයෙන් දවස් 5ක් දානවා. දවස් 5ක් දාලා මම මෙතනින් කන්ෆර්ම් කරනවා. කන්ෆර්ම් කරාම මේ වගේ අපිට page එකක් එනවා start order. production information එක එනවා, shipping information එක එනවා, payment information එක එනවා. එතකොට name එක එනවා, මගේ company එක එනවා, නම එනවා. ටෙලිෆෝන් එකක් අපිට මෙතන ක්ලික් කරලා ටෙලිෆෝන් එකක් දාන්න පුළුවන්. කලින් දාන්න ඕනේ ඒක. දැන් මම මෙතන දාලා නැහැ. supply information එක submit කරා. right. ඊට පස්සේ දැන් your order has been successful. Please contact the supplier confirm the order. ඉතින් මට chat කරන්න පුළුවන්. මගේ details ටික මෙතන payment එක දැන් මෙයා මම contact කරගෙන තියෙන්නේ. එයා මට waiting supplier confirm කරගම මෙතනට එනවා මේක. ඒක මම payment එක කරන්න තියෙන්නේ. payment එක කරාම එයා check කරනවා, receive වෙනවා. මට review කරලා මේකට photo එකක් දාලා බොට් ටික ආවා කියලා දාන්න පුළුවන් මෙතන. හරි. මට cancel කරන්න පුළුවන් order එක. හරිද? request modification කරන නම් මොනවා හරි එහෙම කරන්න පුළුවන්. ඒක තමයි ships out within 5 days කියලා තමයි දාලා තින්නේ. initial payment එක එයා කටට හම්බුනාට පස්සේ දවස් 5ක් ඇතුළත අපිට බොට් ටික වෙනවා. දැන් ලිපින මෙතන දාලා තියෙනවා. amount එක සම්පූර්ණ දාලා තියෙනවා. right. ඉතින් card එක add කරලා මේකෙන් අපිට සල්ලි ගන්න තමයි. ඔය විදිහට තමයි අපි alibaba.com එකෙන් order එකක් නැත්නම් තොග order එකක් අපි ලංකාවට ගෙන්න ගන්න. ඊට පස්සේ අපිට supplier මේ වගේ contact කරගෙන ඊට පස්සේ අපිට බඩු ටික ගන්න පුළුවන්. ඉතින් මේක තමයි Alibaba එකේ කරන විදිය. මේ වගේම තමයි AliExpress කියලා කියන්නේ Alibaba සමාගමෙන්ම එන අපිට ඔන්ලයින් බඩු මිලදී ගන්න පුළුවන්. ඒක තොග නෙමෙයි ගන්න පුළුවන්. තනි තනි item තමයි ගන්න පුළුවන්. තොග order කරනවා නම් ඒක ඉතින් customer contact කරගෙන අපිට කැමති විදිහක තොග මේකෙන් order කරගන්න පුළුවන්. හරි. ඉතින් ওই විදිහට තමයි order එකක් අපි දාගන්නේ. කාරණේ තමයි කියන්න ඕනේ මේ Alibaba එකෙන් බඩු ගන්නවා free shipping ලංකාවට free shipping list එකේ ලංකාව නැහැ. අනිවාර්යෙන්ම ඔයාලට shipping ගාස්තුවක් මේකට ගෙවන්න වෙනවා. හරි. thank you වෙනම් හැමෝටම වීඩියෝ එක බලුවට මේකෙන් දැනුමක් හම්බ වෙන්නේ නැති කියලා හිතනවා. online බඩු තොග order කරනකොට තියෙන ප්‍රශ්න විසඳෙන්නේ නැති කියලා මම හිතනවා. තව මොනවා හරි තියෙනවා නම් comment section එකෙන් දාලා අහන්න. මම දන්න දේවල් ඔයාලට කියලා දෙන්නම්. thank you හැමෝටම වීඩියෝ එක බලුවට. මතක තුමා subscribe කරන්න. ඒ වගේම තමයි පහළ බෙල් icon එක click කරන්න. notification එක ආපු ගමන් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න පුළුවන්.